සුබ දවසක් හැමෝටම. අපි අපේ වෙබ්සයිට් එකට, අපේ PeopleDin website එකට එකතු කරා අලුතෙන් ටූල් එකක්. ඔයාගේ LinkedIn headline එක චෙක් කරගන්න. අපි ඩෙවලොප් කරා පොසිෂනින් ෆ්‍රේම්වර්ක් එකක්. අපි ඩෙවලොප් කරා කිව්වට ඉතින් අන්තර්ජාලයේ තියෙන තොරතුරු අනම් මනම් අරන් තමයි ඩෙවලොප් කරේ. ඒක වෙනම කතාවක්. හැබැයි කොහොම හරි පොසිෂනින් ෆ්‍රේම්වර්ක් එකක් ඇඩ් කරලා තියෙනවා. ඒකත් එක්ක ඔයාගේ LinkedIn headline එක ඔයාට චෙක් කරගන්න පුළුවන්. අපි බලමු කොහොමද බලන්නේ කියලා. පොඩ්ඩක් ඉන්න මං ඔයාට පෙන්නන්නම්. ඔයා සර්ච් කරන්න ගිහිල්ලා Google එකට PeopleDin කියලා. හරිද? PeopleDin නෑ. ඊට පස්සේ එනවා මුලින්ම වෙබ්සයිට් එක. ඒකට යන්න. හරිද? ලෝඩ් වෙනවා. මෙන්න එහෙම තමයි පේන්න තියෙන්නේ. ඒකේ උඩම තියෙනවා මෙන්න මේ විදිහට ටූල්ස් කියලා එකක්. හරි. ඔන්න ටූල්ස් එකට ගියායින් පස්සේ හෙඩ්ලයින් චෙකර් කියලා තියෙනවා. අබවුට් චෙකර් එක තාම ඇවිල්ලා නෑ එන්න තියෙන්නේ. මේ හෙඩ්ලයින් චෙකර් කියන එක උඩ ක්ලික් කරන්න. හරිද? ඊට පස්සේ ඔයාට මේ කිසිම සයින් වෙන්න දෙයක් නෑ, පේ කරන්න දෙයක් නෑ, කිසි දෙයක් නෑ. ඔයාට මෙන්න මෙතන මේ පේනවද? මෙන්න මෙතන ඔයාට පේස්ට් කරන්න තියෙනවා ඔයාගේ හෙඩ්ලයින් එක. ඊට පස්සේ ඇනලයිස් කරන්න තියෙන්නේ මෙතන. ඊට පස්සේ ඔයාට ලකුණු දෙනවා පහෙන් කීයක්ද කියලා, ප්‍රශ්නේ මොනවද කියන එක තේරුණානේ? කියනවා ඔයාට ඔයාගේ හෙඩ්ලයින් එක හදාගන්න මාර උදව්වක් වෙයි. හරිද? එතකොට අන්න ඒ විදිහට ඔයාගේ තව ටූල්ස් ගොඩක් එනවා. ඒ හින්දා PeopleDin website එක එක්ක ටච් එකේ ඉන්න. මගේ LinkedIn profile එකත් මං ඔහොම පෙන්නන්නම්. සමහර අය දැකලා නැති කට්ටිය ඇති. නොදකින කට්ටියට ඉන්න මේ තියෙන්නේ ජනිත් පීරිස්. හොඳේ LinkedIn profile එක. එතකොට මේක තමයි LinkedIn profile එක. මේ විදිහට ඔයාලට පුළුවන් යන්න PeopleDin website එකට ගිහිල්ලා. ඉතින් ඉස්සරහට ටච් එකේ ඉන්න හොඳ ටූල්ස් ටිකක් එනවා. අපි එකතු වෙලා ග්‍රෝ වෙමු. ජය වේවා.